දැම්මං අරංආාවේ ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. මේ නිවස ගැන විස්තර කරනවා නම් මේ නිවස පිහිටලා තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ මීරිගම ගිරිඋල්ල පාරේ ඉඳලා මීටර 800ක් දුරින්. ඒ වගේම මේක පර්ජස් 10ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. තව මේ ඉඩමේ කුඩා නිවසකුත් තියෙනවා. මේ නිවස අඩක් වැඩනිම කරන ලද නිවසක් කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. ඒ වගේම මේ නිවසට විදුලි පහසුකමුත් තියෙනවා කියලත් ඔයාලට කියන්න ඕනේ. අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්නේ මුදල් හදිසියක් නිසයි කියලත් අපිට දැනුම් දුන්නා. ඒක නිසා මේ නිවස සමග ඉඩම 116ක මුදලකට විකුණන්න අයිතිකරු තීරණය කළා තියෙනවා. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න 077-82-38-249 කියන දුරකථන අංකයෙන් මේ නිවස ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න.